ආයිබෝන් කියලා පිළිගන්නවා ගායන්ග ටෙක් YouTube channel එකේ ගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. අද මම කතා කරන්නේ ගොඩක් YouTube කරන content කරන කට්ටියන් channel කරන කට්ටියන්ට සහ තව ඔයගොල්ලෝ සමාජ කට්ටිය ඒ කියන්නේ ඔයගොල්ලෝ videography කරන කට්ටියන්ට ඊපස්සේ වගේ design කරන වීඩියෝ වෙන්න පුළුවන් After Effects software use කරන කට්ටියන්ට සුපිරි රෙකමන්ඩ් සයිට් එකක් ඒ කියන්නේ ඔයගොල්ලන්ට YouTube intro ඊට පස්සේ social media තවත් intro එහෙම වීඩියෝ හොඳට free අපිට හදාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක ගැන දැනගන්න මේ වීඩියෝ එක අවසන් වෙනකම් ඔයගොල්ලෝ බලන්න මොකක් හරි පොඩ්ඩක් ස්ටෙප් එකක් ඔයගොල්ලෝ ඉස්සරහට කරලා බලුවොත් ඔයගොල්ලන්ට ඒක කරගන්න බැරි වෙයි කියන ස්ටෙප් විදියට ඔයගොල්ලෝ ඒක නිසා ඔයගොල්ලෝ ගානට වීඩියෝ එක ඉවරනකම් බලන්න. එනම් මගේ තාමත් channel එක subscribe කරලා bell icon එක all කරන් යන්න මම දාන අලුත්ම වීඩියෝ ආයි notification මාර්ගයෙන් ගෙන. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ලැප්ටොප් එකකින් හරි ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් channel මොකක් හරි browser එකක් ඔයගොල්ලෝ open කරගන්න. මම මේකේ Google Chrome browser එක තමයි open කරන් තින්නේ. ඔයගොල්ලන්ට mobile එකෙන් මේ වැඩේ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ Google account එකක් ඔයගොල්ලෝ අදාගෙන නැති කියලා මම හිතනවා. මොකද ඔයගොල්ලන්ට මේ වැඩේට ඕන Google account එක උත්. ඊට පස්සේ ඔයගොල්ලෝ Chrome browser එකට ඇවිල්ලා ඔයගොල්ලෝ මෙතන type කර ගන්න video board කියලා. මම මෙතන video board කියලා search කරගෙන මෙතනින් enter key එක press කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඔයගොල්ලන්ට ඊට පස්සේ මෙතන උඩින් වෙන site එකට ඔයගොල්ලෝ යන්න ඕන. ඔයගොල්ලෝ එක click කරාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. site එකට ගියාම ඊට පස්සේ මෙතන site එකේ තියෙනවා sign in login කියලා. sign up login. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒකෙන් මොකක් හරි sign up එක click කරලා ඔයගොල්ලෝ මේකේ account එක හදා ගන්න ඕන. මම මේ වෙනකොට account එක හදාගෙන තියෙන්නේ. මේකේ ඔයගොල්ලන්ට template 8700කට වඩා template බලා ගන්න පුළුවන් මේකේ. මේකේ සේරම premium template තමයි තියෙන. ඔයගොල්ලන්ට මම ඔයගොල්ලන්ට කියන්නම් මේකේ premium template කොහොමද ඔයගොල්ලෝ free ගන්න කියලා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක අනිවාර්යෙන් අවසාන වෙනකම් බලන් ඉන්න. මොකද එතකොට ඔයගොල්ලන්ට මේකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම දැන් යටට යනකොට මම මේක YouTube කට්ටියන්ට කියන්නම්කෝ. දැන් YouTube කරන කට්ටියන්ට අනිවාර්යෙන් channel එකක් තියෙන කට්ටියන් එක්කෙනෙකුට අනිවාර්යෙන් ඒගොල්ලන්ට YouTube channel එකට intro එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි channel එකේ වීඩියෝ වල quality එක තවත් හොඳයි. එතකොට intro එකක් ඔයගොල්ලෝගේ තියෙනට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ site එකෙන් ඔයගොල්ලෝ intro එක හදාගන්න. ඉතින් මම මේ පේන විදිහට ඔයගොල්ලන්ට මම මෙතන එක intro එකක් select කරගන්නම්. මෙන්න මේ intro එක ඔයගොල්ලන්ට මේකේ කිසිම දෙයක් ඔයගොල්ලෝ කරන්නේ නැහැ. මේකේ sound එකේ හිටම්ම ඔයගොල්ලන්ට දාලා දෙන්න. ඉතින් මම දැන් මේක ඔයගොල්ලන්ට play කරලා පෙන්නන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඇති ලස්සන ක්‍රියේටිව් විදිහට මේකේ intro හදලා දීලා අපිට තියෙනවා. දැන් අපිට මේක අපිට ඕන විදිහට edit කරගන්න ඕන. ඉතින් මෙතන ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක මොන format එකේද වෙන්න ඕන කියලා. මෙතන දැන් මම YouTube එකට නිසා මම මේ 16:9 කියන format එකට තමයි මම ගන්නෙ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලෝගේ ඕන format එක select කරලා මෙතන edit කියන button එකක් තියෙනවා. මෙතන click කරන්න. එතකොට දැන් ඔයගොල්ලන්ට ඊට පස්සේ ඉන්නේ මෙන්න මේ වගේ loading වෙලා මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට intro එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ project එකට name එකක් දෙන්න එනවා. ඉතින් මම මෙතනට දැන් පෙන්නන්නම් YouTube කියලා. YouTube කියලා දීලා මෙතන create new project කියලා
තැන බටන් එකක් තියෙන එක ක්ලික් කරනවා. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ එඩිටින් සෙක්ෂන් එක. එතකොට මෙතනින් මේක ප්ලේ කරලා ලයිව් බලන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එක යනකොට ලෝගෝ එකක් දාන්න කියලා එනවා. ඉතින් මම මෙතනට ලෝගෝ එකක් දානවා. මගේ ගාව තියෙන ලෝගෝ එකක් බලමු. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ හදාගත්ත ලෝගෝ එක. හරි මම මෙන්න මේ වගේ ලෝගෝ එකක් හදාගෙන තින්ද මම මේකට අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ මෙන්න මේක තමයි මම හදාගත්ත ලෝගෝ එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් ක්‍රොප් කරන්නත් මෙතන රීප්ලේස් ලෝගෝ එකක් තව ඔයගොල්ලන්ට දාන්න. දැන් මම මෙතන ක්‍රොප් කරන්නේ මෙතන ක්ලෝස් අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරනවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ප්‍රොජෙක්ට් එකට මේක අප්ලෝඩ් වෙනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් අපේ ප්‍රොජෙක්ට් එකට මේක අප්ලෝඩ් වුණා. ඉතින් ඊට පස්සේ මෙතන ටෙස්ට් එකක් දෙන්න තියෙනවා. දැන් මෙතන ටෙස්ට් එකේ මම දෙන්නම්. අපි ගහමු youtube.com කියලා. www.youtube.com. ඉතින් youtube.com කියලා සේව් දුන්නාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ ටෙම්ප්ලේට් එකට මේ වීඩියෝ එක දැන් මම එඩිට් කරගෙන ඉවරයි. ඉතින් මගේ ලෝගෝ එකයි ටෙස්ට් එකයි මම දාලා දැන් මම හදාගෙන ඉවරයි. දැන් මම ප්ලේ කරලා පෙන්නන්න කොහොමද මේකේ අවුට්පුට් එක කියලා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වුණා මම හදපු ටෙම්ප්ලේට් එකකින් හදපු ඉන්ට්‍රෝ එක. මම මේක YouTube වලට තමයි හැදුවේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ කරන වැඩේ අනුව ඔයගොල්ලන්ට මේක කස්ටමයිසේෂන් කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට මෙතන පුළුවන් product and download කියන බටන් එකක් තියෙනවා. ඒක ඔයගොල්ලෝ එතන ක්ලික් කරන්න එපා. මොකද එතන ක්ලික් කරොත් ඔයගොල්ලන්ට මේක purchase කරන්න වෙනවා. ඉතින් එතන ක්ලික් කරාම ඔයගොල්ලන්ට මම දැන් සමහර කට්ටිය මේක purchase කරලා ඔයගොල්ලන්ට වටින ගොඩක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ලොකු දෙයක් කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් මෙතන subscribe now කියලා තියෙන තැන ක්ලික් කරාම මේකේ ඔයගොල්ලෝම price list එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක ගැන පොඩ්ඩක් සඳහන් කරන්නම් ඔයගොල්ලන්ට. ඊපස්සේ මේකේ light unlimited කියන පැකේජ් එකක් තියෙනවා. ඒකේ ඔයගොල්ලන්ට monthly $9.99ක් ගෙවන්න ඕන. 10 කියලා ගමුකෝ. $10ක් ගෙවන්න ඕන monthly ඔයගොල්ලන්ට මේකට. මේක එතකොට resolution type එක විදිහට 720p විදිහට ගන්න පුළුවන්. frame rate එක 24 fps. ඊට පස්සේ license එක commercial. ඊට පස්සේ මේකේ cloud storage එක 20GB. ඒ වගේ තමයි ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන pro unlimited කියන එකේ ඔයගොල්ලෝට 25ක් කියලා ගමු. 25ක් ගෙවන්න ඕන monthly. ඉතින් ඒකේ ඔයගොල්ලන්ට 4K resolution එකෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. frame rate එක 60 fps. ඔයගොල්ලන්ට duration එක විදිහට පැයක වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. මේකේ cloud storage එක 60GB. ඉතින් මෙතන business එකක් කරනවා නම් ඔයාලට business unlimited කියන පැකේජ් එකක් තියෙනවා. මෙතන $39.99යි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක 10 කියලා ගන්න. $10ක්. ඒකේ resolution type එක 4K, frame rate එක 60 fps. හැබැයි මේකේ cloud storage එක 100GB වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ඒකේ Adobe ලගේ After Effects Premiere Pro මේකෙත් පුළුවන් ඔයගොල්ලන්ට After Effects Premiere Pro. මේකේ හැබැයි ඔයගොල්ලෝගේ $9 එකේ ඒක නැහැ. ඉතින් මම මේක මට දැන් purchase කරන්න නැති නිසා මම මෙතන close icon එකෙන් close කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ product and download කියන බටන් එකට එහා පැත්තේ තියෙන preview HQ. ඒ කියන්නේ HQ කියන්නේ high quality image කියලා. તો ඔයගොල්ලන්ට එතන ක්ලික් කරාම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ සයිට් එකක්. දැන් ඔයගොල්ලෝ හදපු එක දැන් මෙතන මම YouTube කියන තැන මෙතන ඊට පස්සේ ඔයගොල්ලෝ තව දෙයක් දැන් ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙතන තියෙන්නේ ඔයගොල්ලෝ දාන ෆෝල්ඩරේ නේම් එක. ඊපස්සේ මෙතනින් ඔයගොල්ලෝගේ මේ හදපු ඒවේ ක්වොලිටි එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන
low resolution preview update කියලා මෙතන share preview කියලා තියෙනවා. එතන ඔයගොල්ලෝ ක්ලික් කරන්න. දැන් ඔයගොල්ලන්ට එතන ක්ලික් කරාම මෙන්න මේ වගේ සයිට් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන download the continue editing ඒ කියන්නේ ඔයගොල්ලෝ මේක edit කරන්න ඔයගොල්ලෝ මෙතන continue editing කියන tab එක ක්ලික් කරාම ඔයගොල්ලන්ට යන්න පුළුවන්. මෙතන get HD video කියන තැන ක්ලික් කරන්න එපා. මොකද ඒකෙන් ඒක ක්ලික් කරයි කියලා ඔයගොල්ලන්ට මේක purchase කරන්න ඕන. එතනින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන get HD video කියන තැන ක්ලික් කරන්න එපා. මොකද එතකොට ඔයගොල්ලන්ගේ මේක purchase කරන්න වෙනවා. ඉතින් ඒක නිසා මම මේක free download කරගන්න. මෙතන download කියන tab එකක් පේනෝනේ කට්ටියන්ට. එතන ක්ලික් කරාම ඔයගොල්ලෝගේ PC එකට මෙන්න මේ විදිහට download වෙනවා. මම මේ වීඩියෝ එක දැන් play කරලා පෙන්නන්න. හරි මම හදපු වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පොඩ්ඩක් බලා ගන්න පුළුවන් මේ වීඩියෝ බලා ගන්න පුළුවන් කොහොමද මේ intro එක හැදලා තියෙන්නේ කියලා. හරි. දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇති මෙතන මේකේ වීඩියෝ එකේ copyright test එකක් create කරලා තියෙනවා. මෙතන create with video bottle.net කියලා. ඉතින් දැන් ඔයගොල්ලෝ ලොකු ප්‍රශ්නයක් තියෙනවා මේක දැන් ඉතින් මෙහෙම තියෙද්දි ඒ කියන්නේ YouTube එකට අප්ලෝඩ් කරාම intro එක එච්චර quality භාවයක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකට මම මේ කියන site එකට ගිහිල්ලා මේක remove කරගන්න. දැන් මම පෙන්නන්නම් කොහොමද ඒක කරගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝගේ Chrome browser එකට හරි Firefox හරි මොකක් හරි internet channel browser එකට ඇවිල්ලා ඔය වීඩියෝ හදාගෙන මෙතන ඔයගොල්ලෝ ගහන්න video copyright remove online. ඔයගොල්ලෝ ගැහුවාම මෙන්න මේ වගේ site එකක් ඔයගොල්ලන්ට එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා මෙතන online video cutter කියලා. ඉතින් මේකේ remove logo and watermark from video. ඔයගොල්ලෝ එතන ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙතන open file කියලා tab එකක් බටන් එකක් වගේ එකක් තියෙනවා. ඔයගොල්ලෝ එතන ක්ලික් කරන්න. ඔයගොල්ලෝ එතන ක්ලික් කරාම ඔයගොල්ලෝගේ PC එකේ ඔයගොල්ලෝ හදාගත්ත වීඩියෝ එක තියෙනවනේ. ඒත් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක මෙතනට ක්ලික් කරලා තෝරගෙන ක්ලික් කරලා මෙතන open කියන බටන් එකක් තියෙනවා. ඔයගොල්ලෝ එතන open කරන්න. ඊපස්සේ කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගාවට එන්න. වීඩියෝ එක ගාවට ඇවිල්ලා මෙතන ඒ remove ඒ logo එකක් හරි text එකක් හරි ඒ copyright tag එක තියෙනවනේ copyright watermark එක ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන shift එක ක්ලික් කරගෙන මෙතන ඔයගොල්ලෝ මේ සීමාව පොඩ්ඩක් ලකුණු කරන්න. ලකුණු කරලා ඉවරලා පොඩ්ඩක් මේක ඇඩ්ජස්ට් කරගෙන මෙතන උඩ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් remove logo කියන එතන ක්ලික් කරලා එතන ක්ලික් කරාට මොකක්වත් ඔයගොල්ලෝ වෙනස් වෙන්නේ නැහැ. එතන ක්ලික් කරලා මෙතන යට තියෙනවා save කියන බටන් එක. ඔයගොල්ලෝ එතන ක්ලික් කරන්න. ඊට පස්සේ මේක මෙතන I save කියන තැන ක්ලික් කරන්න. අර මේ මගේ download manager එක නිසා මම මේක මෙහෙම download වෙන්නේ. ඔයගොල්ලන්ට මෙහෙම download වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ වීඩියෝ එක මොන වගේ ක්‍රියේට් කරාද කියලා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නේද? මම මෙතන ඔයගොල්ලන්ට පෙන්නන්න. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන වගේ output එකක් මට ගන්න පුළුවන් වෙලාද කියලා. ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන් copyright watermark එක මගේ මෙතන watermark එක මම remove කරගත්තා. ඉතින් කිසිම අවුලක් නැතුව ඔයගොල්ලෝ remove කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට මේ intro එක හෝ ඔයගොල්ලෝ social media වලට මොකක් හරි වීඩියෝ එකක් හදනවා නම් මේ website එක try කරලා බලන්න. ඉතින් අද මම මේ වීඩියෝ එක නවත්තනවා. ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් all කරන් යන්න මගේ වීඩියෝ notification මාර්ගෙන් ඔයාලා ගෙන්න ගන්න. එහෙනම් තවත් ಚಾಲು කරන මේක වැදගත් වෙනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන් share කරලා like එකක් දාලා comment එකක් දාන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලෝ comment box එකේ comment එකක් දාන්න මම මේකට reply එකක් දාන්න. එහෙනම් අද මම මේ වීඩියෝ නවත්තනවා. ආලස් සුබ දවසක්.